හොඳයි යාළුවනේ ගොඩක් අය දැකලා ඇති YouTubersලා එහෙම නැත්නම් ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේ මේක භාවිත කරන ගොඩක්. ඉතින් මේක ගොඩක් අය එඩිට් කරන්නේ කම්පියුටර් එකක් භාවිතයෙන්. ඉතින් අපි අද කොහොමද ෆෝන් එකෙන් කරන්න කියලා ඔයාලට කියලා දෙන්න යන්නේ. මේකට ඔයාලට kinemaster app එක ඕන වෙනවා. ඉතින් මම kinemaster app එකේ link එක download link එක මේ description එකේ දාන්නම්. ඉතින් බලමු අපි කොහොමද මේ වීඩියෝ එක එඩිට් කරන්නේ කියලා. හොඳ තියෙන පොඩි දෙයක්. ඔයාලට ඉස්සල්ලාම Google එකෙන් ගිහිල්ලා ඔයාලට ඕන background එක ඔයාලා select කරගන්න ඕනේ. ඉතින් මම background එක download කරගත්තා. ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ බෑග්‍රවුන්ඩ් එකට ඔයාලට ෆොටෝ එකක් වගේ වීඩියෝ එකක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු ඔයාලා හදාගත්ත green screen වීඩියෝ එක මේක එකතු කරන්න කොහොමද කියලා. ඉතින් කරන්න දෙන පොඩි දෙයක් layer වලට ගිහිල්ලා ඒකේ media වලින් ඔයාලා හදාගත්ත green screen වීඩියෝ එක මේකට එකතු කරන්න ඕනේ. ඉතින් මම වීඩියෝ එකක් හදාගත්තේ නෑ. මම වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් මම මේ වීඩියෝ එක දැන් ඔයාලට දාලා පෙන්නන්නම් කොහොමද ඒක මේ පස්තලත් එක එකතු වෙන්න කියලා. හරි ඔබ කීගල ඔප්ෂන් එකක් ඒක ඔයාලා enable කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා අර කොළ පාට පසුබිම නැති වුණා. ඒක ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් හම්බ වෙනකන් channel එකත් එක්කම ඉන්න. Goodbye.